වරායට දෙන්න පුළුවන් කොළඹ වරායට ලක්ෂ 6කට. අයිබෝන් මම ජපානයේ ඉඳලා නැවත තමුන්නාන්සලාට වීඩියෝ එකක් කරන්න හිතුණා විට්ස් කාර් ගැන. එදා මම කරා වැගන් ආර් ගැන. බලන්න මේ විට්ස් මේ සියලුම විට්ස් කාර්ස් අවුරුදු 5ක් ඇතුළත කාර්. බලන්න මේ කාර්ස් මුළු මේ සියලුම විට්ස් කාර් එක අපි ගත්තේ නයිජීරියාවට පටවන්න. බලන්න මේ කාර්ස් ඩෙන්ට් එකක් නැහැ. පොඩි සීරීමක්වත් නැහැ. මේ තියෙන්නේ ස්මාර්ට් කී. බලන්න වින්කර් මිලර්ස්. වින්කර් මිලර්ස්. පුෂ් ස්ටාර්ට්. සියලු පහසුකම් තියෙනවා. ඒ බලන්න මේ විට්ස් කාර් ඔක්කොම යන්නේ මේ නයිජීරියා. මේ බලන්න. සියලු මේවා යන්නේ නයිජීරියා. අපි ගත්තේ නයිජීරියා වලට. ඇයි ඉතින් බැරි ලංකාවේ ඇයට මේවා සහනයක් දෙන්න? මම දැක්කා මේ ළඟදිත් ලංකාවේදී බජාජ් ස්කූටරේ සයිස් එකට දොර 4 කාර්යයක් එනවා. 4 දෙනා නැග්ගාම සමහරවිට 2කට නැමෙයි. අනිත් එක තනි සිලින්ඩර් එන්ජිම. ෂුවර් එකක් තියලා විශ්වාසයක් තියලා යාපනයේ කොළඹෙන්න පුළුවන්. ඉතින් මේ වගේ මේ වගේ මේ පොඩි කාර් මේ ත්‍රිවිල් එකට ත්‍රිවිල් එකක් හා සමානයි. දුර බැලුවා. පොඩි දුරයි. මට මතකයි මගේ වීඩියෝ එක බලපු නරඹපු හැම දෙනාටම මම මේක අවස්ථාවක් කරගන්නවා. හැම දෙනාටම ස්තුති කරන්න ගෞරවපූර්වකව හිසනවා ගෞරව කරනවා ඒගොල්ලන්ට. මං හිතන්නේ ලක්ෂ ගාණක් බලලා තිබුණා. ඒගොල්ලන්ට මං හිසනවා ආචාර කරනවා. මම කීවේ ඇත්ත. අහලා බලන්න මේ ජපානයේ ඉන්න මිනිස්සුන්ගෙන් ජපානයේ ඉන්න ව්‍යාපාරිකයින්ගෙන් මම කියන කතාවේ සත්‍යාසත්‍යභාවය. මේවා ඇත්තටම අහිංසක මිනිස්සුත් සැප විඳිය යුතුයි. දැන් බලන්න කොරෝනාව. ඔක්කොටම එකවර එන්නේ. මිහිපෙදි තව වසංගතේ. ඒ ටික කාලෙදී මිනිස්සු සැප විඳිය යුතුයි කියන මතේ මම ඉන්නවා. මේ මිනිස්සුත් ඔක්කොම සැප විඳින්න ඕනේ. මේකේ බොහොම ටික දෙනයිනේ සැප විඳින්න. ඒයි අනිත් අය සැප විඳපුවම තමන්ගේ ප්‍රමාණයට හරියන්නේ. තමන්ට වාහනයක් ගත්තා ගන්න පුදුම ආසාවක් කට්ටියට තියෙනවා. නමුත් ගන්න බෑ. ඩියුටි වැඩි. පර්මිෂන් නැහැ. තව සමහරෙක් කිව්වා පාරවල් ඉඩ නැහැ කියලා. මගේ එදාතුර මෙදා මේ යෝජනාව මම කරන්නේ. ගන්න වාහනේට ඩිස්පෝස් කරන්න ඕනේ. මේ වාහනේ ගන්නව නම් පරණ වාහනේ තලන්න ඕනේ. ලෝකේ හැම රටකම වාහන තලනවා. පරණ වාහන එකතු කරන්නේ අයින් කරනවා. අලුත් වෙනවා මිනිස්සු. අපිත් අලුත් වෙමු. පාරවල් ඉන්න නැත්නම් තියෙන වාහන ඩිස්පෝස් කරන්න කියලා මම එදා ඉඳලා කියන්නේ තල්ලා අයින් කරන්න ඕනේ. අයින් කළා මේ අලුත් වාහනයක් මේ වාහනයක් අපි දෙන ගාන හැවුවොත් ඔගේ පිස්සු හැදේ. වරායට දෙන්න පුළුවන් කොළඹ වරායට ලක්ෂ 6කට. CIF 100ක ඩියුටියක් ගැහුවොත් ආණ්ඩුවටත් ආදායමක් ලක්ෂ 12ට අලුත් වාහන පදිනවා මිනිස්සු. පුළුවන් කෙනෙකුට හරි ගන්න. ධෛර්ය උනන්දු විද්වත් උගතුන්ගේ සිත් සතන් පහළ වේවා. පුළුවන් තමයි කොනින් මේ ගැන තීන්දුව తీරන ගැනීමට. නිසි බලධාරීන්ද අදහස් පහළ වේවා කියලා ප්‍රාර්ථනා කරමින් වැරද්දක් වුණා නම් මට සමාව වෙන්න. මම කියන්නේ අපි මැරෙන්න ඉස්සර කවුරු හෝ සැප විඳිය යුතුයි. බුදු සරණයි. සියලු දෙවියන් පිහිටයි. මම මේ KDH 200 වෑන් ගැන කතා කරන්න හිතුවාද මේ මගේ හිතවත් මිත්‍රෙක් මේ පිට රටකට පටවන්න දාලා තියෙන වාහන. බලන්න තියලා තියෙන විදිහටත් දුක හිතෙනවා. මේ ඔක්කොම මේ රටවලට පටවන වාහන. කොහොම ඩීසල්. එතකොට මේ වාහනයක් සාමාන්‍යයෙන් මෙහෙම ලංකාවේ මුදලින් මන්කොළ 40යි. මන්කොළ 40ක් ගත්තොත් වැඩි කිරීම ලක්ෂ 8ක් හෝ 10ක් කියන්නේ. මැක්සිමම් 10යි. හරි මැක්සිමම් 10ක් වුණොත් ඩීසල් ලක්ෂ 10 මේ අවුරුදු 7ක් 8ක් පරන වාහන. ඉතින් මං හිතන්නේ මේවාට chance එකක් දුන්නොත් අපිට අපේ අයට මේ සැප විඳින්නේ මේගොල්ලෝ. බලන්න අර හයි රූෆ් ඩීසල් ලොකු එක. මේ සියල්ලම ඒ ගණන් යන්නේ. එතකොට මේ බලන්න මේ පටවලා තියෙන ගෙඩියන්න තියෙන විදිහ දැක්කම දුක හිතෙනවා.
අපේ නම් හීරෙන්නවත් දෙන්නේ නැහැ නේද වාහනයක්. මේක තමයි තත්ත්වය. මෙන්න මේවා ඇත්තටම මේ විද්වතුන්ගේ ශික්ෂාතන් යොමු වේවා මෙවැනි වාහනත් අර මම කියපු වරිදි ලංකාවට ගේන්න දෙන්න ඒගොල්ලන්ගේ මුදලට 100%ක් ඩියුටි ගන්න අවුරුදු 10කින් ඩිස්පෝස් කරන්න අවසර දෙන්න. වහාම එක්ක రీ එක්ස්පෝර්ට් මේ වගේ පිටරටකට. මේවා ලංකාවට ගෙනවා වගේ මේ පිටරට යන වාහන. ඒක ලංකාවෙන් පිටරට යනකොට තවත් ගාණක් අපිට එනවා. කස්ටමර්ටත් අලුත් වාහනයක් ලැබෙනවා. ඒ ගානේ ආණ්ඩුවට ඩියුටි එකක් දෙනවා. මට හිතෙනවා මෙන්න මේ වගේ දේවල් විද්‍යුතුන්ගේ ශික්ෂාතන යොමුවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. කතා කරන්න හිතුනේ ගොඩක් අය අහනවා වාහන සම්බන්ධව මොකද වෙන්නේ කියලා. ඇත්තටම මම දැක්කා රජයත් ජනාධිපතිතුමත් අපහසුතාවයට පත් කරන විදිහේ එක එක යෝජනා තිබුණා. හැබැයි මම දකිනවා අලුත් යෝජනා ගේනවා කියලා කියන්නේ නැවත ජනතාවට වාහනයක් ගන්න ලැබෙන එකක් නැති වෙයි. ඊට හේතුව මම දැක්කා සමහර වීඩියෝස් තියෙනවා වාහන ගෙනල්ලා හදන අයටත් රක්ෂාව තියෙන්න ඕනේ, හදා ගන්න අයටත් රක්ෂාවල් දෙන්න ඕනේ. ඒගොල්ලන්ට රක්ෂාව. ඒකට හදලා ගන්නවා කියන්නේ ආපහු හැප්පිච්ච කැඩිච්ච ගේන එකද කරන්න ඕනේ නෑ. මේ ජපානයේ ඕනෑ තරම් ඒ කියන ගානන් වලට වාහන තියෙනවා. දැන් මම දැක්ක අලුතෙන් මම කම්පැනි සඳහන් කරොත් මෙතන සාධාරණ නැහැ. V8 වාහනේ ගැන මම කියන්නම්කෝ. V8 එක දැන් කතා කරන්නේ. V8 එක දාලා තිබුණා මම දැක්ක කෝටි ගාණක්. කෝටි 10කටත් උඩ වාහනයක් අතර ගන්නකොට. හැබැයි 2024 V8 එක අද ජපානයේ ඔක්ෂන් එකේ විකිනෙන්නේ කෝටියයි. එන්න එක බහැලානේ තියෙන්නේ. PS එකක් විකිනෙන්නේ අලුත් එක. මම මේ ඊයේ පෙරේදා ක්‍රවුන් කාර් එකක් දැම්මා දකින්න ඇති ඔයගොල්ලෝ 2024. ඒ ක්‍රවුන් කාර් එක ජපන් මහත්තයා අරන් තියෙන්නේ බොඩි කිට්ස් රෝද අලුතෙන්ම වෙනස් ඇලෝවිල්ස් දාලා සවුන්ඩ් සිස්ටම් ඔක්කොමත් දාලා මන්කොල 500යි. 500ටත් අඩු වුණා කිව්වා. 500ක් කියනද කීයද කෝටියයි. ඉතින් දෙයනේ ක්‍රවුන් එකේ හයිබ්‍රිඩ් සුපර් සැලොන් එක. එහෙම තියෙනකොට මොනවද මේ දාලා තියෙන ගණන්? අතිගරු ජනාධිපතිතුමනි ඔබතුමත් නොමග යවන මේ විචූරණ කතාවද මන් දන්නේ මිනිස්සු කියන්නේ මේ රටට ලංකාවට ජපානයෙන් වාහන ඩීලර්ස්ලා අවශ්‍ය නැහැ. ඒජන්තවරු බ්‍රෑන්ඩ් නිව් ගෙන්නයි. නමුත් රටේ 2019 වෙනකන් වාහන ගෙන්නන ක්‍රමවේදයක් තිබුණා. වාහන නවත්තන තැනට එනකන් ක්‍රමවේදයක් තිබුණා. ඒ ක්‍රමවේදය හරහා තමයි අපි හැමදාම කියන්නේ 2019 වාහන නවත්තන වෙලාවේ ස්ටින්ගේ වැගන්ආර් එක වරායට ආවේ අවුරුදු 1කමාරක් ඇතුළත කියන නීතිය උඩ වරායට ආවේ ලක්ෂ 10න් පල්ලෙහා. ඇල්ටෝ එක ආවේ ලක්ෂ 8-9 අතර. ඒ ඩියුටි ගහලා තමයි මිනිස්සු අතට ගිහ ලක්ෂ 32ක් වෙනකොට වැගන්ආර් එකක්. ඇල්ටෝ එකක් ලක්ෂ 23ක් වෙනකොට ගියේ. ආණ්ඩුවත් 100ට ගානකට ලොකු ලාභයක් අරගෙන. කොම්පැනිටත් නැති ලාභයක් අරගෙන. එහෙම තියද්දී අතිගරු ජනාධිපතිතුමනි ගරු මුදල් ඇමතුතුමනි නියෝජ්‍ය මුදල් ඇමතුතුමනි මේ කතා බිම් මට්ටමින් හොයලා බලන්න. මොකද ජපානයේ අපි දන්නවා අවුරුදු 20කට වැඩි කාලයක් මම ජපානයේ යනවා. 98 ඉඳලා ජපානයේ ඉඳලා වාහන ඇවිල්ලා අරන් යනවා. ඒ කාලය තුල මම දකිනවා මේ ජපානයේ ජීවත් වෙන ඉගෙන ගන්න ළමයි එක්ක වේවා, රැකියාවක් කරන ළමයි එක්ක වේවා, සමහර විට සරණාගත කෙනෙක් සරණාගත බලපත්‍රලාභියෙක් හෝ වාහනයක් දාගත්තා. ඒ කාලේ ගම් වල තිබුණ අඩුව වාහන විකුණන්න ඕන තරම්. මිනිස්සු ගම් වලට ගිහින් වාහන ගත්තා. හැබැයි මම දැක්ක එක තැනකත් මම කිව්වා අතිගරු ජනපතිතුමනි මුදල් ඇමතිතුමනි මේකට එකතු කරා එකක් වාහන ගෙන්නන්නත් ඉස්සර එක මාෆියා ක්‍රමයක් වාහනයක් ගෙන්නලා මාසක් ඇතුළත විකිණිය යුතුයි කියන එක ඉරාත් කාලයක් තිබුණ එක වාහන එන්න කලින් මම දැක්ක වෙනස් කරලා ටයිම්ස් පත්තරේ තියෙනවා මාස 3ක් තියාගන්න කියලා. හල් වාහන ගේන්න ඉස්සර මේ නීතිය සම්පාදනය කරන අය සුන්දර අවතාර මුදල් අමාත්‍යාංශය ඇතුළු කට්ටිය ඔබතුමන්ලා ළඟට රිංගලා ඉන්න එක අපිට පේනවා. නැත්තම් මේවා දාන්නේ නැහැ. ඒ නිසා පරණ ක්‍රමවේදය අලුත් කරා නම් හැම දිනම සතුටින් වාහන ඉදි ගනීවි. විදේශ ශ්‍රමිකයන්ගේ පවුල් ඉන්න ඕනෑ තරම් දැන් ඒගොල්ලන්ට කියන්න වාහනයක් එවන්න කියලා. ඒගොල්ලන්ටම කියන්න ඩොලර් වලින් ගෙවන්න කියලා ඒ පිටරට වලින් ඉඳලම ඩියුටිය. ඒකට හැම දිනම සතුටින් මේක
මට තේරෙනවා දකින්න අපි සෑහෙන කාලයක් මේ වගේ ජීවත් වෙනවා. සෑහෙන කාලයක් මේවා දකින්න. සාජේ අපහසුතාවයට පත් කරන යෝජනා භෝජනා තමයි ඇවිල්ලා තියෙන්නේ. මේවා ගැන ඉතා හොඳින් සුපරීක්ෂාකාරීව බලලා ජනතාවට සහනයක් අහිංසක මිනිස්සුන්ට සහනයක් සතුටින් ඉඳලා ලබා දෙන්න කියන එක අතිගරු ජනාධිපතිතුමන් සහ මුදල් ඇමතුමාගෙන් සාගමෙතුමගෙන් ඉල්ලා හිටිනවා. වැරද්දක් නැත්නම් සමාවෙන්න බොහොම ස්තුතියි.